මම ෂහාන් මලික්. මුලින්ම කියන්න ඕනේ මේ දවස්වල ඉන්දියාවෙන් මට විශාල ආදරයක් හම්බ වෙනවා. හැබැයි ඒක කියන්න නෙමෙයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඊට මාස දෙකකට කලින් මේ විදිහටම බංග්ලාදේශයේදීත් මට මාර ආදරයක් හම්බුණා. මං තාම දන්නේ නෑ ඇයි ඒ හම්බෙන්නේ කියලා. මොකක් හරි වාසනාවකට හම්බ වෙනවා. මොන රටෙන් ඒ විදිහට ආදරය ලැබුණත් අර තමන්ගේ තැන තමන්ගේ තැනෙන් ලැබෙන ආදරේ ඒක හරි අමුතුයි. ඒ වගේ විශේෂ වෙලාවක් තමයි මේ. මට සකුනි අංජලිකා මං වෙනුවෙන් සින්දුවක් හදලා එවලා තියෙනවා. මාර ආදරෙන් එවලා තියෙන එකක්. ඒ නිසා මේක ඔයාලා එක්ක බෙදා ගන්න කියලා මම හිතුවා. අපි පොඩ්ඩක් අහමු එහෙනම්. මේක කොහොමද මේ හදන්නේ? ඇත්තටම මම මාර බ්ලෙස්ඩ් මනුස්සයෙක්. මම මහා තරුවක් වගේ විදිහට මම දකින්නේ නෑ. මම දකින්නේ මම සාමාන්‍ය කෙනෙක් හැටියට මම දකින්නේ. ඉතින් thank you so much, Sakuni. සකුනිම follow කරලා තියාගන්න ඔයාලා. මං හිතන්නේ මේ ලිරික්ස් ඔක්කොම ඔයාගේ නේද? හරි ලස්සනට ලියලා තියෙනවා. Thank you so much. It means a lot to me, matters the world to me. එන්න ලංකාවට ඉක්මනට අපි හම්බ වෙමු. ජය වේවා. Thank you so much..